පොදුමතයට අපි හැම වෙලාවෙම එකඟ වුණා පොදුමතයට ගරු කරා පොදුමතය වෙනුවෙන් ක්‍රියාත්මක වුණා අපි කණ්ඩායම හැබැයි මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා නිතරම කිව්වේ ඔයාලා මොනව කරත් හෙට දිනේ මම රජයක් පිටවන්න ඕනේ ඒ රජය පිටවීමේ වගකීම මට තියෙනවා මේ රට අයාලේ යන්න දෙන්න බෑ ඒක නිසා කරුණා කරලා ඕගොල්ලෝ මේ පිළිබඳව ඒකමතික භාවයකට එන්න ඕන www.itanews.lk/sinhala